ඔයාලට ඉතින් ඔන්න මම අදත් ඔයගලන්ට අලුත් වීඩියෝ එකක් අරගෙන එන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් මේක නම් මට ලැබුණු සර්ප්‍රයිස් එකක්. ඉතින් ඔන්න මම ඔයගලන් දන්නා මගේ විෂන් බෝඩ් වීඩියෝ එක බැලුවා නම් මගේ ලොකු ගෝල් එකක් තිබ්බා GoPro cam එකක් ගන්න. මොකද මම වීඩියෝස් කරන්න හරිම ආසයි. ඉතින් ඒ නිසා මට ලොකුවට ආසාවක් තිබුණා GoPro cam එකක් ගන්න. ඉතින් ඔන්න ඒ නිසා මගේ බර්ත්ඩේ එකට තමයි හස්බන්ඩ් ඕඩර් කරලා තියෙන එක. හැබැයි ඒක හම්බ වුණේ අද. දෙන්න. මේ තියන්නේ මට හම්බ වුණ GoPro cam එක. ඉතින් මම ඔයාලත් එක්ක මේක ඕපන් කරලා බලන්න ඕන නිසා මම තාම මේක ඕපන් කරේ නෑ. අනිත් එක හස්බන්ඩ් එනකල් තියන්න ඕන නිසා මම ඒක තියලා තිබ්බා. ඉතින් දැන් අපි එකතු වෙලා මේක ඕපන් කරලා බලමු කොහොමද මගේ cam එක කියලා. හරි, දැන් අපි කඩලා බලමු. මෙතන උඩ chip එකක්ද මේ තියෙන්නේ? ඔව්. ඒකට තියෙනවා 32GB chip එකක්. මෙන්න මේ විදිහට තමයි සීල් කරලා තියෙන්නේ. GoPro ස්ටිකර් එක ගහලා තියෙනවා. මේ මොකද? මේක මෙයා ඕඩර් කරලා තිබ්බේ, හස්බන්ඩ් ඕඩර් කරලා තිබ්බේ net එකෙන්. ටිකක් අඩු ගානට දාලා තිබුණ නිසා තමයි ඕඩර් කරේ. ඔන්න මම දැන් ඕපන් කරනවා. ඒක හරියයි ස්ටිකර් එක. මම ඒක කඩලාම ගන්නවා. හරි. ඔන්න මේ තමයි බොක්ස් එක. GoPro වල Hero Ju1. ඒ කියන්නේ GoPro Hero 11 කියන එක තමයි ඔන්න මට හම්බ වුණ GoPro cam එක. මේක ඕපන් කරන්නේ කොහෙන්ද? මේ තමයි බොක්ස් එක. මේකෙන් ඉතින් ලස්සන වීඩියෝස් කරන්න පුළුවන්. අපි try කරලා බලමු. මටත් ආස නිසා තමයි ගොඩක්ම මේකේ තියෙන ෆැසිලිටිස් ටික මේ පැත්තේ තියෙනවා. මොනවාද මේකෙන් කරන්න පුළුවන් ඒ දේවල් ටික මෙන්න මෙතන උඩ ඉඳලා තියෙනවා. ඒ කියන්නේ මේකෙන් කරන්න පුළුවන් දේවල් මොනවද? ඒ දේවල් ටික ඔක්කොම තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මේ තමයි cam එක අපි කඩලා බැලුවට පස්සේ බලමු. ඊට මේක ඇතුළත් වෙලා තියෙනවා cam එක, ඒ වගේම cam එකේ charge එක, බැටරි එක, ඊට පස්සේ case එක. ඒ හැම දෙයක්ම මේකේ අන්තර්ගත වෙලා තියෙනවා. ඊට අමතරව මේකේ මේ පල්ලෙහා තියෙන ටික, ඒ කියන්නේ මොනවාද? මේක අපිට use කරනකොට ගන්න පුළුවන් handle එක, හෙඩ් එකේ යූස් කරන්නත් පුළුවන්. ඒ හැමදේම දැන් හිතන්නකෝ අපිට මොකක් හරි වීඩියෝ එකක්, හරි දැන් අපි හිම බලන එක ගැනම ගමුකෝ. ඒ වගේ අපි ස්කී කරනකොට අපිට ඕනම් මේක හෙඩ් එකේ දාගෙන අපිට වීඩියෝ එක කරන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහට අපි try කරලා බලමු. ඉතින් ඒ ටික තමයි මේක සීල් පැක් ඇවිල්ලා තියෙන්නේ. අපිට මෙන්න මෙතනින් තමයි ඒක ඕපන් කරන්න පුළුවන්. මම ඒක දැන් ඕපන් කරනවා. හරි, මෙන්න මේ විදිහට බොක්ස් එකක තමයි cam එක ඇවිල්ලා තියෙන්නේ. GoPro කියලා මෙතන තියෙනවා. ඉතින් මේක ටිකක් කම්ෆර්ටබල් බොක්ස් එකක්. මම හිතන්නේ මේක cam එක ස්ටෝරේජ් කරන බොක්ස් එකක් වෙන්න ඇති. හරි. ටඩා! මෙන්න මේ විදිහට තමයි ඕපන් කරාට පස්සේ ඇතුළේ තියෙන්නේ. අපිට කැටලොග් තියෙනවා. මෙතන අපි cam එක යූස් කරන්න අවශ්‍ය වෙන විස්තර, කැටලොග් හැම එකක්ම වගේ තියෙනවා. මේ තියෙන cam එකේ කැටලොග් එක. ඊට පස්සේ මෙතන තියෙන cam එකේ විස්තර. මේ තියෙන cam එක. වව්! හරිම චූටිනේ එක. ඉතින් හරිම කම්ෆර්ටබල්. ඒ කියන්නේ චූටිනේ. මේ තියෙන cam එක. අපි කැටලොග් එක දාමු මේක ඇතුළට. මේ තියෙන්නේ අපි cam එක ගමු ඉස්සෙල්ලානේ. මෙන්න මේ විදිහට තමයි cam එක තියෙන්නේ. හරිම චූටි. මේ බලන්න අතේ තිබ්බට පස්සේ මෙන්න මේ size වගේ. මට හිතෙනවා මේක හරිම ෂෝක් වෙයි කියලා. chip එකක් මම මෙතනින් තියනවා. මේ තියෙන cam එක හරිම චූටි. ඉතින් මේකේ පිටිපස්සේ ගහලා තියෙනවා මේ cam එක යූස් කරන්න කලින්
කැම් එක අප්ඩේට් කරන්න කියලා තියෙනවා අපි යූස් කරන්න කලින්. ඉතින් හරිම පුංචි මේ බලන්න අතේ ප්‍රමාණයට කියන්නේ අල්ලේ ප්‍රමාණයට වගේ තමයි තියෙන්නේ කැම් එක. හරිම පුංචි කැම් එකක්. එන්න එහෙම තමයි. ඊට පස්සේ අපි බලමු මේකේ තව මොනවද ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ කියලා. මොකක්ද? අපි කැම් එකේ හැන්ඩල් එකට අවශ්‍ය දේවල්. මේ තියෙන කැම් එක අපිට ඒ කියන්නේ හෙල්ලෙන්නේ නැති වෙන්න ලස්සනට වීඩියෝස් කරන්න යූස් කරන්න පුළුවන් හැන්ඩල් එක තියෙනවා මේකේ. ඒ වගේම මම කිව්වේ හෙඩ් බෑන්ඩ් එකක් තියෙනවා කියලා. මේ තියෙන හෙඩ් බෑන්ඩ් එක. ඊට පස්සේ මේ තියෙන අපිට මේ හැන්ඩල් එකට යූස් කරන්න පුළුවන් අයිටම්ස් ටික. ඒක තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙන අපිට හැන්ඩල් එකට යූස් කරන්න පුළුවන් දේවල් ටික. ඊට පස්සේ බැටරි 2 බැටරීස් තියෙනවා. මෙතන බැටරීස් දෙකක් තියෙනවා. හරි. ඊට පස්සේ චාර්ජර් එක. මෙතන තියෙන මේ චාර්ජර් එක. අපිට කැම් එක මේ හැන්ඩල් එකට සපෝට් කරන්න පුළුවන් පින්ස් තියෙනවා. පින්ස් දෙකක් තියෙනවා. ඊට පස්සේ චාර්ජර් එක තියෙනවා. පෝට් එක නැහැ හැබැයිනේ. ෆෝට් එක නැහැ. ෆෝට් එකට අපිට ෆෝට් එකක් අරගෙන තමයි යූස් කරන්න වෙන්නේ. ඉතින් එන්නේ ටික තමයි ඔන්න කැම් එකට මම ඒ ටිකත් එළියෙන් කියන්න. මෙන්න මේ ටික තමයි අපිට කැම් එකට. මේ අයිටම්ස් ටික තමයි අපිට කැම් එකට හම්බ වුණේ. 2 බැටරීස් තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි GoPro කැම් එක මට හම්බ වුණේ. ඉතින් ඔන්න ඉස්සරහට ඔයගලන්ට වීඩියෝස් බලා ගන්න පුළුවන් මගේ අලුත්ම කැම් එකෙන්. ඉතින් ඔන්න මගේ විෂන් බෝඩ් එකේ එක ඩ්‍රීම් එකක් කම්ප්ලීට් වුණා. ඉතින් thank you husband ඔයාට. හරි. ඉතින් කඩන්න ඕනේ මේක මෙහෙම ගන්න බෑද? මේ තියෙන කැම් එක අපිට මෙන්න මේ විදිහට තමයි අපිට හැන්ඩල් එකට මේක සෙට් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට. එතකොට මේ පැත්තේ අපිට on off button එක තියෙනවා. ඒ වගේම GoPro Juicy GoPro 11 black කියලා ගහලා තියෙනවා. මෙතනින් මේක on කරන එක වීඩියෝ එක. මේක ගැන එහෙම මේ යූස් කරන විදිය ගැන තාම මුකුත් දන්නේ නැහැ. අපි දෙන්නත් මේක දැන් තාම ගත්ත විතරයි. ඒ නිසා පොඩ්ඩක් ඒක මේවා කරලා බලන්න ඕනේ. ඉතින් එතකොට මෙතනින් බැටරි එක දාන එක ටිකක් තදයි. මෙහෙට ප්‍රෙස් කරපුවාම උඩට ඕපන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මෙතනට අපිට බැටරි එක දාන්න පුළුවන් මේකේ. අපිට චාර්ජ් කරන්නත් මෙතන තමයි ෆෝට් එක තියෙන්නේ. මේක ඕපන් කරාට පස්සේ මෙන්න මෙතන තමයි ෆෝට් එක තියෙන්නේ. මෙතනට ගහලා චාර්ජ් කරන්න පුළුවන්. ඒ වගේම බැටරි එක මේකට යූස් කරන්න. චිප් එක දාන්නත් මෙතන තියෙන්නේ. චිප් එක අපිට මෙතනට යූස් දාන්න පුළුවන්. ඔයාලන්ට පේනවද? මේකේ GoPro කියලා ගහලා තියෙන එක එම්බෝස් කරලා තමයි ගහලා තියෙන්නේ. මෙහෙම අපි අල්ලනකොට අල්ලන්න පුළුවන් GoPro කියන එක. ඒ කියන්නේ එම්බෝස් කරලා තමයි මේවා කරලා තියෙන්නේ. මම හිතන්නේ වීඩියෝ එක ගන්නකොට මෙන්න මෙතන ප්‍රෙස් කරන්න තියෙන ෆොටෝස් වීඩියෝස් ගන්නකොට මේ කැටලොග් එකේ තියෙනවා. මෙන්න මෙතන ප්‍රෙස් කරන්න තියෙන මෙතන on off එකක් කියලා තියෙනවා. ඒක on off. මේකෙන් on කරලා අරක තමයි කැමරායි ෆොටෝයි ගන්න. ඔව් කැම් එක මෙතනින් on කරලා ඊට පස්සේ මෙතන වීඩියෝස් ෆොටෝස් මෙන්න මෙතන තියෙන බටන් එකෙන් තමයි අපිට කරන්න පුළුවන්. ඉතින් එන්නේ විදිහට තමයි තියෙන්නේ. දැන් යූස් කරලා නැති හින්දා අපිත් හරියටම දන්නේ නැහැ. යූස් කරලම් බලන්න ඕනේ. ඊට පස්සේ මේ හැම එකම ස්ටිකර්ස් වලින් මේවා කරලා තියෙනවා. ඉතින් එන්නේ විදිහට තමයි. අපි මේක දැන් යූස් කරලා බලන්න. බලමු. කොහොමද කරන්නේ? බැටරි දාන්න. අපි බැටරි මේක අප්ඩේට් කරන්න කියලා තියෙනවා. බැටරි දාන්නකො ඉස්සෙල්ලා. අපි මේක ලේසි නිකම් යනවා. බැටරි එක මෙන්න මෙතන බැටරි එක දානකොට අපි මෙන්න මේ අතර තමයි දාන්න ඕනේ. දැන් කැමරාව මෙහෙම තියනවා නම් මෙන්න මේ අතර දාන්න ඕනේ. මොකද මේකේ මේ සෙට් වෙන මේවා වගේක් තියෙනවා. ඒකට සෙට් වෙන විදිහට අපිට බැටරි එක මෙහෙම දාන්න පුළුවන්. ඊට පස්සේ චිප් එක දාන්න ඕනේ. චිප් එක දාන්න ඕනේ. yes මේක කොයි පැත්තටද දාන්නේ බබා? මේ පැත්තටද? හරි.
චිප් එක දැම්මා. චාර්ජ් තියද්ද නැහැ. දැන් ලොක් කරලා ඔන් කරලා බලමු. හරි. මේ පැත්තේ සෙටින් හදන්න ඕනේ. මේ ස්ටිකර් එක ගලවනවද? ඉංග්‍රීසි වලට දානවා මම මේක. ඊට පස්සේ මේකට අපි ඇග්‍රි වෙනවද කියලා මම ඇග්‍රි දෙනවා. මේ මොකද්ද අප්ඩේට්ද? හරි මම දැන් මේ ඇප් එක ෆෝන් එකට දාගත්තා. දැන් මම මේකේ do you wanna go for yes. හරි දැන් ඔන්න මගේ GoPro එකත් එක්ක මේක කනෙක්ට් වෙලා තියෙන්නේ. මගේ ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දාලා තමයි මම මේක account එක create කරේ. name එක අපිට කැමති name එකක් දාගන්න පුළුවන් නේ. මම මේකම මෙහෙමම තියන්නම්. හරි. ඊළඟට මෙන්න මේ විදිහට කමෙන්ට් එකක් එනවා. කැමරා අප්ඩේට් එක. මෙන්න මේකෙන් අපිට මෙහෙම දෙන්න පුළුවන් කැමරා අප්ඩේට් එක. කැමරා අප්ඩේට් එක දෙන්න නැතුව පටන් ගන්න එපා කියලා තිබුණේ. අපි මෙහෙම අප්ඩේට් එක ඇප් එක දාලා දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට කැමරාව අප්ඩේට් වෙනවා. හරි අප්ඩේට් එක කම්ප්ලීට් වුණා. Update complete. මම මෙතනින් continue දෙනවා. මොකද subscribe for the auto update. auto update දාන්නද? නෑ දාන්න දුන්නා. sorry. let's go. auto update එක මම දුන්නේ නැහැ. කැමරාවේ සියලු දේවල් අපිට ෆෝන් එකෙන් මොනවද ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. බැටරි ඔක්කොම පෙන්වනවා. ඔව් කැම් එකේ තියෙන බැටරි එක අපි මෙතන පෙන්නනවා. ඊට පස්සේ කැම් එක මෙතනින් අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන්. වීඩියෝ එක උනත් මෙතනින් ඔන් කරන්න පුළුවන්. ඉතින් මේ විදියට ඔන්න ඔය විදියට තමයි මේ ස්මූත් එක එන ස්මූත් මේ හෙල්ලෙන්නේ ඉතින් ඔන්න ඔය විදිහට තමයි මගේ අලුත්ම GoPro Hero මගේ කැම් එක මම අන්බොක්සින් කරේ. ඉතින් ඔන්න මට හිතුණා ඔයගලන්ටත් ඉතින් ඒක පෙන්වන්න ඕනේ කියලා. ඉතින් ඒ නිසා තමයි මම වීඩියෝ එකක් කරන්න හිතුවේ. ඉතින් මෙන්න මෙයාට මම ගොඩක් thank you කරනවා. ඔයා තමයි මට කැම් එක අරන් දුන්නේ. thank you so much darling. ඉතින් ඔන්න එහෙනම් ඔයගොල්ලෝ නුත් සතුටුනා කියලා මම හිතනවා. ඉතින් එහෙනම් ඔන්න GoPro cam එකෙන් අපේ ඊළඟ ට්‍රිප් එක අපේ හිම බලන්න යන ට්‍රිප් එකේ වීඩියෝ එක කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා හැමදාම සකුරාවැස්සත් එක්ක ආදරෙන්. එහෙනම් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකල් අද මම ගිහින් එන්නම්. ඔයගොල්ලෝ හැමෝටම ඔයාසි මිනසයි.
Sayonara. Sayonara.